මගේ YouTube channel එකත් එක්ක එකතු වෙනවා රසාදරෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට අරගෙන ඉලා තියෙන්නේ DC motor දෙකක් භාවිතා කරලා free energy හදාගන්න විදිහ. ඉතින් අපි මුලින්ම මේ වගේ DC motor එකක් කරන් wire දෙකක් බෞත් කරගන්න ඕන. ඒ එක බැටරි එක motor එකට විතරයි. ඉතුරු එක අපි wire කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක අපි wire කරලා මේකට සම්බන්ධ කරන්න අවශ්‍ය නිසා ඒක මේකට මෙන්න මේ වයර් දෙක මෙන්න මෙහෙම සම්බන්ධ කරනවා. හරි අපි දැන් මෙන්න මේක බෞත් කරගෙන මෙන්න මේකට. හරි අපි දැන් මේකට කාඩ්බෝඩ් එකක් අරගෙන මම කරනවා. අපි දැන් මේක මේ මෝටර් දෙක තියලා එක ලං වෙන විදියට තියලා අලව ගන්න ඕනේ එක මෝටරයක්. ඔයගලන්ට පේනවා මේකට මම ග්ලූ ගන් දාලා තියෙන්නේ. දැන් මේක තියලා අලව ගන්නවා. ඊට පස්සේ මේකත් ගන්නට මෙයාවෙන් අපි තියලා අලව ගන්න කලින් මෙන්න මේ ජොයින්ට්ස් දෙක අලව ගන්න ඕනේ. හරි අපි දැන් මෙන්න මේ ජොයින්ට්ස් දෙක අලව ගන්න ඕනේ. හොඳට ෆිට වෙනකන් තියලා මේ මෝටරේ අලව ගන්න ඕනේ. හරි. ඔයගොල්ලන්ට පේනවා මම දැන් දෙපැත්තම හොඳට අලවගෙනයි තියෙන්නේ. පේනවා. දැන් මේක අපි DC motor එකට දාලා ටෙස්ට් කරලා බලන්න ඕන. මේ 9 volt බැටරි එකක් මේක කනෙක්ට් කරලා හරියට අර දෙකම කරගෙනවද කියලා බලන්න ඕන. බලන්න පේනවා motor දෙකේම හොඳට කරගෙනවා. බලන්න මෙහෙම අතින් කරකවලත් බලන්න පුළුවන් කරගෙනවද කියලා. එහෙම කරගෙන නැතුව ගියොත් ඔයගලන්ට පුළුවන් ආයෙත් ග්ලූ ගන් ටිකක් දාලා මේක අලව ගන්න. ඔයගලන්ට පේනවා මෙන්න මෙතන අල්ලලා තිබු වයර් දෙක මම මෙන්න මේ DC motor එකට කනෙක්ට් කරා. ඊට පස්සේ අපි දැන් ඊළඟ පියවරට යමු. ඔයගලන්ට පේනවා මම දැන් මේකට LED එකක් සෙට් කරලා තියෙන්නේ. දැන් මේ motor එක කරකිනවත් එක්ක මේකට free energy ඇවිල්ලා අපි දැන් මේකට පොඩි power එකක් දීලා බලමු. බලමු මේ LED එක free energy මේ motor දෙක හරහා මේකට power එක ලැබෙනවද කියලා. යාළුවෝ ඔයගලන්ට පේනවා අපේ අද වීඩියෝ එක සාර්ථකයි. ඔයගලන්ට පේනවා free energy වැඩ කරනවා. මම මේ වයර් දෙක අයිනෙන් අල්ලපුවාම නැතුව ගියාම ඔයගලන්ට පේනවා වැඩ කරනවා. ඒ කියන්නේ යාළුවනේ අපිට මේ DC motor දෙකක් භාවිතා කරලා free energy හදාගන්න පුළුවන්. ඔයගලන්ට පේනවා අපිට මේ lights up කරගන්න පුළුවන්. නම් DC motor භාවිතා කරලා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක හොඳයි නම් මගේ channel එක subscribe කරන්න. තවත් දවසක අලුත් වීඩියෝ එකක් හමු වෙනකන් ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම සුබ දවසක්.